හරි lecture 5 මේ HCI lecture 5 වල ඉඳන් බලමු ඊට ටික මේ design and recommendations ඒකේ කතා කරනවා principles standards best practices guidelines and usability processes හරි අපි ඩිසයින් එකක් කරනකොට මොකක් හරි එකකට දැන් අපි වෙබ් and mobile app එකක් ඩිසයින් කරනකොට අපිට ඒක ඩිසයින් එකේ අපිට මේ අයිඩියා එක එන්නේ කොහොමද? කොහෙන්ද එන්නේ? අපි දැන් කියවන දේවල් වලින් 10%. අපිට ඇහෙන දේවල් වලින් 20%. අපි අපේ අයිඩියා එක grab කරගන්න percentage එකනේ. හරි. ඒකට අපිට පේන දේවල් වලින් 30%. ටච් කරන දේවල් වලින් 10%. හරිද? ඒතර මේ ටික සේරම එකතු කරත් 100% එන්නේ නැහැ. 50 60 70. හරිනේ. එතකොට 70 තමයි ඉන්නේ. here අපි කතා කරන දේවල් වලිනුත් මෙතන මේ එකක් තියෙනවා. මොකක්ද මේ percentage එකක් තියෙනවා. හරිද? එතකොට ඒක කීයද බලන්න ඔය ගණන් හදලා බලන්න ඕක. හරිද? මේ percentages එච්චර මතක තියාගන්න ඕන වෙන එකක් නැති වෙයි ගොඩක් උඩට. right. ඊට පස්සේ අපි මේ design එකක් කරනකොට මේවට තියෙනවා principles. හරිද? ඕගොල්ලෝ මම කොච්චර කියන්නේ මේ lecture slides එක්කම යන්න. හරිද? දැන් මේ වගේ තියෙනවා principles. Visibility, feedback, constraint, consistency. හරිද? ඒ ටික තියෙනවා. visibility කියන්නේ මොකද්ද බලමු මේක visibility. අපි දන්නවා දැන් මේක නම් example එක දීලා තියෙන්නේ. හරි මේ MS MS Microsoft PowerPoint එකේ මේ උඩ tool bar එක තමයි දීලා තියෙන්නේ. tool bar එකේ දැක්ක ගමන් පේන home button එක තියෙනවා. save කරන button එක තියෙනවා visibility. හොඳට පේන්න තියෙන්න ඕනේ වගේ buttons. හරිද? visibility. හොඳට පේන්න තියෙන්න. feedback. හරි. අපි මේ button එක එබුවා කියලා. හරිද? මොකද අපි මේ button එක එබුවා කියලා දැන් මේ button එක දැන් ඒ බටන් එක කලර්ඩ් වෙන්න ඕනේ. දැන් බටන් එක පෑන නම් තියෙන්නේ. පෑන එබුවා තමයි මම මේ. ඒ කියන්නේ ඒක කලර්ඩ් කරලා තියෙන්න ඕනේ. පේන්න තියෙන්න ඕනේ. දැන් මේ ඔබලා තියෙන්නේ පෑන. දැන් මේ ඔබලා තියෙන්නේ මකනේ. හරිද? ඒක කියලා. ෆීඩ්බැක් එක. නැත්තම් අපි මොකක් හරි එකක් ප්‍රොසෙස් කරා කියලා පෙන්නනවා නම් ඒක නිකන් වෙනම pop up message එකක් වගේ. එහෙම පෙන්වන්න පුළුවන් වෙනවා. ෆීඩ්බැක්. constraints. බලන්න මේ constraint කියන්නේ මොකක්ද කියලා. constraint එකේ තියෙනවා physical, logical and cultural කියලා කොටස් තුනක්. හරිද? right. Deactive certain අපිට එක මම කියන්නම්. පඩින්නු. මේකෙදි ඔයා හිතන්නකෝ මේ ඔයාට මොකක් හරි එකක ෆිල් කරන්න තියෙනවා තැනක්. හරි? ඒ ෆිල් කරන තැන තියෙන්නේ drop down එක. හරිද? ඔයාට අදාළ නැති දේවල් සහ ඔයාගේ ඔළුවට එන්නේ නැති දේවල් ෆිල් කරන්න එන්නේ නැහැ. හරිද? constraints තියෙනවා. හරිද? ඒ කියන්නේ ඒක තමයි ඉතින් physical constraint, logical constraints, cultural constraints. ඒක මට ඊට වඩා මට අනේ මට තේරෙන්නේ නැහැ දැන් ආයෙ දන්න date එකක් select කරනවා කියලා. එතකොට date එකක් select කරනවා නම් ඒකේ තියෙනවා pattern එකක්. ඒකේ මොකද්ද? අපි හිතමු date එකක් දාන්න තියෙනවා කියලා. එතකොට date එක දාන්න නම් date එක නම් fill කරන්න තියෙන්නේ day දිනේ month එක year එක. ඔයාට නියමිත pattern එකක් තියෙනවා ඒක දාන්න ඕන. constraints තියෙනවා. ඔයාට දාන්න ඕන. හරි. ඒක තමයි මේ constraints. ඒකේ තියෙන physically තියෙනවා, logically තියෙනවා, culturally තියෙනවා. හරිද? right. consistency කියනකොටම තේරෙනවනේ නිකන් අර ඒකාකාරීව තියෙන්න ඕන දේවල් ටික. හරිද? aesthetic consistency. ඔයා හිතන්න මොකක් හරි එකක අපි දන්නවා දැන් මේකේ නම් එක්සැම්පල් එකක් ගන්න තියෙන්නේ බෙන්ස්ලාගේ වාහනවල ඔව් මේ සීට අපි දන්නවනේ අපි සාමාන්‍යයෙන් මේ බෙන්ස් වාහනයක් ගත්ත ගමන් දැක්ක ගමන් ලොගෝ එක තියෙනවා. හරිද? ඒගොල්ලෝ මේ කෙලින්ම මේව කරලා තියෙන්නේ මේ ලොගෝ එකට. හරිද? ඒතර අපිට දැක්ක ගමන් ඒගොල්ලන්ගේ එක දිගට කන්ටිනියස්ලි ඒගොල්ලන්ගේ කාර් වල ලොගෝ එක මේ මුලටම තියෙනවා. BM වල තියෙනවා මේ අර මේ අපි මට තේරෙන්නේ නැහැ ඒක අඳින්න. ඔහොම නිකන් නේ. ඔහොමම තියෙනවා. දැක්ක ගමන් අපිට කියන්න පුළුවන් මේක BM එකක් කියලා. හරි? ඒතර aesthetic consistency. පෙනුමෙන්
ඒගොල්ලෝ මේ ඒකම මොඩල් එක දිගටම පවත්වාගෙන යනවා. හරිද? ඒ වගේ. ඊට පස්සේ ෆන්ක්ෂනල් කන්සිස්ටන්සි. හරි. අපි දන්නවා මේක නම් එක්සැම්පල් එකක් විදිහට දීලා තියෙන්නේ කලර් ලයිට්ස්. අපි දන්නවා ෆන්ක්ෂනල්. රතු පාට වැටිලා තියෙනවා නම් ඊළඟට කහ පාට වැටිලා තියෙන එකෙන් අදහස් වෙන්නේ ආයේ කොළ පාට වැටෙනවා කියන එකනේ. නැත්නම් රතු පාට වැටිලා තියලා කහ පාට වැටිලා ආයේ රතු පාට වැටෙන්නේ නැහනේ. අපි දන්නවා කොළ පාට වැටුණා නම් කොළ පාට වැටිලා තිනකොට කහ පාට වැටුණා නම් අපි දන්නවා ඊළඟට වැටෙන්නේ රතු පාට කියලා. ඒ වගේ ෆන්ක්ෂනලි කන්සිස්ටන්ට් දේවල් තියෙනවා. හරි. ඊට පස්සේ ඉන්ටර්නල් කන්සිස්ටන්සි කියන එකෙන් අදහස් කරන්නේ ඇතුළත කන්සිස්ටන්සි. හරි. ඔයා හිතන්න ඔයාගේ මොකක් හරි ඇප් එකක MS PowerPoint වගේ එකක් ගමුකෝ. MS පැකේජ් එකම ගන්නකො. MS පැකේජ් එකේ මොනවද තියෙන්නේ? Word, PowerPoint, Excel. හරිද? ඔය ටික ගන්නකො. ඔය තුනම ගන්න. ඔය තුනම ගත්තොත් උඩ ටූල් බාර් එක තියෙනවා. පළවෙනිම හෝම් එක, view එක, ඔය ඇනිමේෂන් එක, අනම්මනම් බයිලා ටික සේරම මේ තුනේම එකම විදිහටනේ තියෙන්නේ. උඩ තියෙනවා save කරන එක, redo, undo බටන් දෙක. මෙතනින් ආයේ මොකක් හරි එකක්ද මේකට යන්න පුළුවන් වෙන විදිහට. right. කන්සිස්ටන්සි ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක පුරාවටම ඒගොල්ලන්ගේ කම්පැනි එකෙන් දෙන හැම ප්‍රොඩක්ට් එකම ඒගොල්ලෝ ඉන්ටර්නලි ඒගොල්ලන්ගේ බිල්ඩ් ක්වොලිටි එක එකම විදිහට තියාගෙන ඉන්නවා. බිල්ඩින් ඩිසයින් එක එකම විදිහට තියාගෙන ඉන්නවා. කන්සිස්ටන්සි. හරි. එක්ස්ටර්නල් කන්සිස්ටන්සි. සාමාන්‍යයෙන් අපි මේ වගේ ටූල්ස් ගන්න Word, PP, Excel වගේ දේවල් මේ ටූල්ස් මේ විදිහට ගන්න නැතුව මේ MS ලගේ ගන්න නැතුව වෙන කාගේ හරි ප්‍රොඩක්ට් එකක් අපි බැලුවොත් මේ විදිහේ පාවිච්චි කරන්න පුළුවන්. ඒගොල්ලන්ගෙත් එහෙමමයි නේද? ඒගොල්ලන්ගෙත් සාමාන්‍යයෙන් සේව් කරන බටන් එක දකුණු වම් පැත්තේ උඩ කෙරවලෙන් තියෙනවා. හරිද? මේ එක ටැබ්ස් වලට යනකොට ඒ ටැබ්ස් ටික මේ පැටර්න් එකෙන් තියෙනවා. ඒ තමයි එක්ස්ටර්නල් කන්සිස්ටන්සි. හරිද? දැන් ඒ වගේ. ඊට පස්සේ හරි. එතකොට මේ මොකද්ද කතා කරේ? කන්සිස්ටන්සි කියන්නේ ඒක. හරිද? එතකොට කන්සිස්ටන්ස් අපියරන්ස් එක තියෙනවා. ඉන්ටරැක්ෂන් එක තියෙනවා. right. තව පොයින්ට් එකක් තියෙනවා affordance කියන්නේ appearance explain how to use it. right. ඒ කියන්නේ ඔයා කියන්නේ මොකක් හරි බටන් එකක් තියෙනවා. බටන් එකේ ගහලා තියෙනවා මොකක් හරි මොකද්ද? undo කියලා ලියලා තියෙනවා. ඒත් එක මේකේ අර ඊතලයකුත් තියෙනවා. redo කියලා ලියලා තියෙනවා. ඊතලෙත් තියෙනවා. නැත්නම් ඊතලේ විතරක් තියෙනවා. ඒකිනුත් තේරෙනවනේ. right. mapping placing relevant actions in an order. හරි. හිතන්න buttons ටිකක් තියෙනවා. media player එකක් ඔයා හදනවා කියන්නකො. media player එක. මැද තියෙනවා pause and stop එක. play pause button එක. මේ පැත්තට backward forward button දෙක. හරි. නේද? ඊට පස්සේ මේ පැත්තෙන් තියෙනවා මේ plus minus volume key එක. ඔන්න ඔය වගේ order එක. mapping. ඊට පස්සේ තියෙනවා typography කියලා. Typography is the art and technique of arranging type to make written language legible, readable and appealing when displayed. මොකද කියන්නේ? Typography is the art, the technique of arranging type to make written language legible, readable and appealing when displayed. හරි. අරකම තමයි ඉතින්. මොකද්ද? හරි විදියට arrange කරලා තියෙන එක ගැන තමයි ඔය කියන්නේ. typography කියලා කියන්නේ. Usabilities. Learnability, satisfaction, efficiency, memorability, few errors. අපි ඔය අතරේ අපි කලින් කතා කරා. හරිද? එතකොට usability goals. Effectiveness, efficiency, right. හොඳ user defined user centered design එකක් තිබුණාම නේ user centered design එකක් තිබ්බහම අපි ඒක ගැන කතා කරන්නේ. මොකද efficiency එක වැඩි, effectiveness එක වැඩි. හරි. safely වැඩේ කරගන්න පුළුවන් වෙන buttons වල අත යන්නේ නැහැ. හරි. එතකොට learnability එක තියෙනවා. මුකුත් වැඩිපුර ඕනවට වඩා ඉගෙන ගන්න දේවල් ඕනේ නැහැ. memorability එක ඕනේ නැහැ. මේ කොහෙද delete button එක තියෙන්නේ කියලා වෙනමින් මතක තියාගෙන ඉන්න ඕනේ නැහැ. කොහොමද login button එක තියෙන්නේ වෙනමින් කියලා මතක තියාගෙන ඉන්න ඕනේ නැහැ. delete button එක තියෙන තැන රතු පාටින් වෙනම පෙන්නනවා. logo එකක් තියෙනවා, dustbin logo එක.
හරි ඒ වගේ. right. Participatory design is a design approach where all stakeholders are actively involved in the process and procedures to that. Participatory design එක ගැන මම කලින් වීඩියෝ එකේ P1 එක බලුවා නම් මේකේ part 1 එක බලුවා නම් ඒකේ තියෙන parts හැමෝම එකතු වෙලා stakeholdersලා හැමෝම එකතු වෙලා කතා කර කර මේ design එක මේ කරන එක තමයි discuss කරන එක තමයි participatory design කියලා කියන්නේ. right. Heuristic evaluation කියන එක past papers දෙකේම ඇවිල්ලා තියෙනවා 22 23 දෙකේම මොකක්ද කියලා කියන්නේ. හරි. Heuristic evaluation is a way to check if a product is easy to use by comparing it against common design rules. හරි. Way to check if a product is easy to use by comparing it against common design rules. right. හරිද? මොකද මේ heuristic evaluation කියලා කියන්නේ? හරි. ඒක තමයිලු චෙක් කරන විදියක්ලු ඒක. හරිද? ඒක චෙක් කරන විදියක්ලු මේ ඇප් එකක් ඒගොල්ලන්ගේ ඩිසයින් එකට අදාළ වෙන විදිහට තියෙනවද? ඒගොල්ලන්ගේ මොඩල් එකට අදාළ වෙන විදිහට තියෙනවද? දැන් මීඩියා ප්ලේයර් එකක software එකක තියෙන media player software එකක තියෙන මොඩල් එකට දැන් අපි බලමු ඔයාලට මතක නම් jet audio කියන එක. මම දන්නේ මගේ කාලේ මම පාවිච්චි කරේ jet audio. මම මේ කියන්නේ jet audio පාවිච්චි කරේ මම grade 11 ඉන්නවා කියන්නේ මම O levels කරේ 2013. එතකොට ওই කාලේ අපි jet audio පාවිච්චි කරේ media player. jet audio එකේ තියෙන තව එකක් පාවිච්චි කරා මොකද virtual DJ කියලා. හරිද? right. එතකොට ඔය jet audio වගේ software එකක තියෙන interface එක model එක ඒ model interface model එක ගැලපෙනවද? මේ අපි banking app එකක වගේ model එකකට buttons කෑලි අර එහෙම නෑනේ ගැලපෙන්නේ නෑනේ. right. අන්න ඒක common design rules වලට ගැලපෙනවද නැද්ද කියලා ඒවල බලන එක තමයි මේ heuristic evaluation කියලා කියන්නේ. heuristic evaluation කියලා කියන්නේ. right. අපි පොඩ්ඩක් example එක right. ඒකම තීව තමයි ඉතින් imagine you are evaluating a shopping website. Expert review. Check against rules. බලන්න ඉතින් ability to expert. right. ඒක තමයි ඉතින් example එකක් විදිහට දැන් මම කිව්වා එකක් මේ මෙතනින් ලියලා තියෙනවා තවත් එකක් මට ඒ වෙලාවේ මම හිතන්නේ පැහැදිලි නොවෙන්නේ නැති එකයි. Example problem found. හරි. Issue. The add to cart button is hard to find. Heuristic. Important actions should be easy to find. Solution. Make the add to cart button more visible. right. ඔක තමයි heuristic evaluation කියලා කියන්නේ. empirical testing කියන්නේ මොකද්ද? මොකක් හරි testing වර්ගයක් ගැන නෙවෙයි කියනවා. empirical testing is a test in right. empirical testing designers let users try out a product and watch how they use it. This helps designers understand what works well and what causes confusion. right. empirical testing කියලා කියන්නේ මොකක්ද කියලා කියන්නේ මොකක් හරි මේක testing method එක මේ users ලට මේක පාවිච්චි කරන්න දෙනවා product එක පාවිච්චි කරනවා බලාගෙන ඉන්නවා. පාවිච්චි කරනවා බලාගෙන ඉන්නකොට තේරෙනවනේ මූන්ට මේක පාවිච්චි කරන්න ලේසි. මූන්ට මේ ඔප්ෂන් එක පාවිච්චි කරන්න ගන්න ලේසි. මේක ගන්න අමාරුයි. heuristic මේ empirical testing එක අපි කරනව නේද? අපි අර මේ HCI project එක කරනකොට අපි වීඩියෝ එකේදී කියන දැන් ඔයා login එකට වෙන්න. නේ දැන් මේ අදාළ තැනට යන්න. දැන් ඔයා මේ account එකක් create කරන්න. දැන් post එකක් දාන්න කියලා කියනනේ. ඒ දානකම් අපි බලාගෙන ඉන්නවා. එතකොට අපිට තේරෙනවා මූට මේක කරගන්න අමාරුයි. මූට මේ button එක හොයාගන්න අමාරුයි. කොහෙද තියෙන්නේ කියලා හොයාගන්න බෑ. හරි. empirical testing එකෙන් කරන්නේ ඒක. එතකොට අපි ඒකේ තියෙන මේ design එක අපි කරපු design එකේ අඩුපාඩු ටික අපි අඳුර ගන්නවා. ඊට පස්සේ අපි ආපහු රීඩිසයින් කරනවා. lecture 5 එකේ තියෙන්නේ ඕක. lecture 6 එකට යනවා. user experience engineering. right. ඒකේ තමයි ඔය prototype කතාව අරෙන් මෙහෙන් යන්නේ දිගටම. හරිද? sketching, prototyping tools, prototyping techniques වගේ දේවල්. right. දැන් අපි කිව්වා වගේ අපි එක ඩිසයින් එකක් හදන්න අපි කතා කරගෙන දැන් මොනවද කරන්නේ ඩිවෙලොපර්ස් ලට කියලා දීලා මෙහෙම ස්ටෝරි බෝඩ්ස් හදලානේ ඒ දේවල් ටික කරලා දැන් අපි අපේ ස්ටේක් හෝල්ඩර්ස් ලත් එක කතා කරගෙන අපි පොඩි මොඩල් එකක් වගේ එකක් හදලා
අපි යූසර්ස්ලට හදන්න දෙන්න ඕනේ මේ යූසර්ස්ලට ඒක යූස් කරන්න පුළුවන්ද කියලා බලනවා ටෙස්ටිං කරනවා ඔය ටික කරනවා දැන් මේ අඳින්න හදන්නේ දැන් ස්කෙචින් prototyping tools prototyping techniques වගේ දේවල් ඩිස්කස් කරන්න හරි prototype what is a piece of software with limited functionality written in the target language or in another language හරිනේ target language or in another language හරි prototype එකක් කියලා මොකක්ද කියන්නේ දැන් අපි අපේ සම්පූර්ණ software එකේ limited functionality මොකක්ද නෑ නිකන් navigation විතරනේ අපි සාමාන්‍යයෙන් prototype එක කියලා කියන්නේ navigation විතරයි fill කරන forms නෑ submit කරන ඇත්තටම back end එකක් නැහැ back end එකක් නැතුව හදන දේවල් වල තමයි මේ prototype කියලා කියන්නේ ඇත්තටම data save වෙන්නේ නැහැ හැබැයි මේ functionable ද කියලා බලනවා හරිද මේ අපේ design එක functionable ද කියලා බලනවා ඒක තමයි ඔය prototype එක කියලා කියන්නේ. prototype එකේ goal එක මොකද්ද? prototype ඇයි අපි prototype එක ගන්නේ? The goal is to test the flow of a design solution and gather feedback on it from both internal and external parties before constructing the final product. අනේ අපිට මේකේ flow එක කොහොමද කියලා බලා ගන්න ඕනේ. right? මේකේ flow එක කොම්පලේනින් home page එකට එනවා. right? home page එකට ආපුවම ඒක හැමෝටම පේනවා. ඒ කියන්නේ account එකක් තියෙන උන්ටද නැති උන්ටද ඕන එකෙකුට. හරි. ඊට පස්සේ අපි login වෙනවා නම් අපිට account එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් sign up වෙන්න ඕනේ. right? එහෙනම් sign up button එක ඔබනවා flow එකක්. හරි. දැන් අපි goal එකට prototype එකේ goal එක තමයි flow එක බලනවා. අපි website එක flow එක sign up වෙනවා. sign up වුණාන් පස්සේ right sign up වුණා කියලා message එකක් පෙන්නනවා. ඊට පස්සේ ආපහු login එකට යනවා. අපි දීපු credentials දාලා ඉවරලා log වෙනවා. log වුණාන් පස්සේ home page එකට යනවා. ඊට පස්සේ අපි post එකක් දානවා. right? පෝස්ට් එක දාලා ඉවරලා මොකද කරන්නේ ඒක ඕනනම් එඩිට් කරනවා තව පෝස්ට් එකක් දානවා දෙකක් දානවා තුනක් දානවා ඊට පස්සේ පහුගිය පෝස්ට් එක ඩිලීට් කරනවා ආයෙ ලොග් අවුට් වෙලා ඕනනම් account එකත් remove කරලා දානවා ඕකනේ flow එක right ඔය flow එක බලන්න තමයි මේ prototype එකේ goal එක fidelity right මම මේක මේ paper එක discuss කරන්න කියන්නේ paper structure discuss කරන මේ වීඩියෝ එකේ මේක කියන්නේ fidelity කියලා මොකක් හරි වචනයක්. ඒක මේක fidelity. හරිද? මොකද්ද මේ fidelity කියලා කියන්නේ? What is? How it conveys the look and feel of the final product. Fidelity කියන්නේ කොහොමද ඉතින් conveys the look and feel of the final product එකේ අපිට දැනෙන දේ මොකද්ද? fidelity. right. In simply, fidelity shows how real a prototype looks and feels. It can range from a simple sketch to a detailed interactive version that feels almost like the final product. ෆයිනල් ප්‍රොඩක්ට් එකට ගොඩාක් ආසන්න වශයෙන්ම තියෙන මොඩල් එකක් ප්‍රොටෝටයිප් එකක් නම් ඒක හයි ෆයිඩලිටි කියලා කියනවා. ෆයිනල් ප්‍රොඩක්ට් එකට ගොඩාක්ම ආසන්න නැතත් ඒක ආසන්නයි නම් ඒක ලෝ ෆයිඩලිටි මේ ලෝ ෆයිඩලිටි ස්කෙච් එකක් කියලා කියනවා. හරිද? පේපර් එක වල අහලා තියෙනවා හයි ෆීල්ඩිටි කියන්නේ හයි ෆයිඩලිටි කියන්නේ මොකද්ද? ලෝ ෆයිඩලිටි කියන්නේ මොකද්ද කියලා. හරි. බලමු අපි ලෝ ෆයිඩලිටි කියලා කියන්නේ මොකද්ද කියලා. low fidelity prototyping does not like final product එක වගේම නෙමෙයි හැබැයි චුට්ටක් සමානයි. It may perform only limited set of functions, does not provide the same functionality. right? ඒකේ තියෙනවා sketching, storyboards, wireframing වගේ දේවල් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒවට අපි පාවිච්චි කරන tools සමහරකට අහන්න පුළුවන් මේ tools එහෙම examples නේ. wireframe.cc, translate toaster, proto.io, Canva, Fluid UI, Marvel අපි පාවිච්චි කරේ මොකක්ද? අපි පාවිච්චි කරේ මොකක්ද? මොකක් හරි. ඔයගොල්ලෝ පාවිච්චි කරපේක ඔයගොල්ලෝ මතක් කරගන්න. Examples of low fidelity prototypes. Sketches, paper prototypes, storyboards, index right. ඔයාලට මතකද අපි wireframes අඳින්න තිබිච්ච assignment එකේ ඒගොල්ලෝ දීලා තිබ්බ කන්ඩිෂන් එකක් අපිට ඕනේ නම් ඕගොල්ලන්ගේ ඩිසයින් එක පැන්සල් එක කියන්නේ කලර්ස් පැස්ටල්ස් මේ ප්ලැටිනම්ස් යූස් කරලා ඩිසයින් එක අඳින්න පුළුවන් කියලා. අනේ මේ ස්කෙචස්
ඒක අපිට virtual device එකකම වෙන්න ඕනේ නැහැ. අපිට physically කොළවල වුණත් අඳින්න පුළුවන්. sketch එකක් නේ ගහන්නේ මේ low fidelity එකන්නේ. low fidelity එකක මොකක්ද මේ navigate වෙන්න ඕන කියලා එකක් නැහැ model එක. just they want to just what about the මේ model is. හරිද? model එක මොකක්ද කියන එක විතරයි ඕනේ. low fidelity වලදී. එතකොට නැවිගේට් වෙන්න ඕනේ කොහොමද ෆන්ක්ෂන් වෙන්නේ කියලා එක ඕනේ low fidelity. high fidelity වලදී ඕනේ නැවිගේට් වෙන්න ඕනේ. මේ බටන් එක එබුවන් පස්සේ කොහාටද යන්නේ කියන එක. right? what is sketching? sketching කියන්නේ ඔයාලට එක ගමන් තේරෙනවනේ sketching කියන්නේ මොකද්ද? sketch එකක් අඳින rapid creation of freehand drawings. Expressing preliminary design ideas focusing on concepts rather than details. Properties of sketches. Quick time sketch එක properties. quick ඉක්මනින් අදිනවා sketch එකක් දඩබඩ ගාලා ගහද්දි ගහනවනේ අපි sketch එක. right? plentiful, clear vocabulary, inexpensive, disposable. right? දැන් බලනවා අපි high fidelity කියන්නේ මොකද? මේ මම දැක්කනේ fidelity කියලානේ මම ලියන්න කියලා තියෙන්නේ fidelity වචනේ. right? high fidelity. Examples: click-through prototypes, interactive prototypes, digital prototypes, coded prototypes. right? ඔය සේරම අතන දැන් මම කියවනේ high fidelity කියන්නේ මොකක්ද කියලා. ෆයිනල් ප්‍රොඩක්ට් එකට ගොඩාක් ආසන්න දෙයක්. back end එකක් නැහැ. නමුත් prototype එකක අදහස back end එකක් නැහැ කියන එක තමයි. ෆයිනල් ප්‍රොඩක්ට් එකට ගොඩාක් සමානයි. high fidelity එක. high fidelity prototype එක. right? ඒකට පාවිච්චි කරන්න පුළුවන් tools ටිකක් මෙතන තියෙනවා. proto.io, UX Pin, Adobe CC, PowerPoint. PowerPoint එකත් use කරන්න පුළුවන් high fidelity tool එකක් විදියට. prototype pr.io, protap මොකක් හරි කමන්නේ. ඔයගොල්ලෝ tools ටිකක් බලාගෙන මතක තියාගෙන යන්න බැරි නම් ලියාගෙන හරියන්න. හරි. right. lecture 7. usability evaluation. මේක lecture 7 එක තමයි අන්තිම lecture එක විදියට සලකන්නේ. මොකද lecture 8 එකේ මුකුත් කරන්න දෙයක් නැහැ කියන්නේ. මුකුත් බලන්න දෙයක් නැහැ. මම ඒක කියන්නයි යන්තම්. හරි ඒකේ මුකුත් මේ කරන්න දෙයක් නැහැ. හරි. usability evaluation. Dimensions of usability. usability evaluation එක අපි කතා කරන්නේ user experience monitoring and user testing. හරිද? QA. Dimensions of usability. dimensions. Learnability. Is it easy to learn? Efficiency. Once learned, is it fast to use? Memorability. Is it easy to remember what you learned? මේක ඉතින් මම ආයි සිංහලෙන් කියන්න දෙයක් නැහැ. මේක කියවනකොට දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්නේ තියෙන්නේ මේක ලෙක්චර් ස්ලයිඩ් වල තිබ්බට කියවන්න කම්මැලිනේ, කියවලා තේරුම් ගන්න කම්මැලි. හැබැයි මේක පොයින්ට් ෆෝම් විදියට හරියට එක්ස්ට්‍රැක්ට් කරලා කවුරු හරි එකෙක් කියවනවා නම් ඒක අහගෙන ඉන්න කම්මැලි නෑනේ. ඒකනේ මේකේ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ. ඔය වෙලාව නැහැ කියන ලෙක්චර්ස් බලන්න ඒකයි. අදාළ පොයින්ට් එකම විතරක් කියනවා නම් උන් ඒක අහගෙන ඉන්න පුළුවන්. right? Errors. Are errors few and recoverable? Satisfaction. Is it enjoyable to use? හරිනේ අපි තියෙන වැඩ ටික කරන්න පුළුවන්. ඔන්න ඔය පහ තමයි dimensions. නැත්නම් dimensions of usability. Usability evaluation methods. right? මෙතන තියෙනවා මොකද fishbone diagram එකක්. ඔයගොල්ලන්ට මතකයි fishbone diagram එකක් කියලා එකක් ගිය සෙම් එකේ ඇවිල්ලා ගිය සෙමෙස්ටර් එකේ අපේ මොකක් හරි මොඩියුල් එකකට ඇවිල්ලා කට්ටියටම fishbone සමහර කට්ටිය fishbone diagram කියන එක අහලා තිබිලත් නැහැ එක්සෑම් එක ලියලා යනකොට. හරි. ඒ වගේ fishbone diagram එකක් මේක. usability evaluation එක ගැන මේ fishbone diagram එක. User testing methods, analytical evaluation methods, exploratory methods, expert based methods. මේ සේරම එකතු වෙලා තමයි usability evaluation එකක් හැදෙන්නේ. fishbone diagram එකක්ම වෙන්න ඕනේ නැහැ. ඉතින් මේක වෙන විදිහකට උනත් අපිට ලියන්න පුළුවන් ඉතින්. right? මේකල fishbone diagram එක කියන්නේ කවුරු හරි එකෙක් නිකන් implement කරලා මොකක් හරි diagram එකක් අඳින විදිහ. ඔයාටත් පුළුවන් human bone diagram කියලා හරි මොකක් හරි එකක් ওই විදිහටම මේ introduce කරන්න. හරි? right. usability evaluation methods. right. Formative evaluation.
summative evaluation කියලා දෙකක් තියෙනවා. usability evaluation methods. හරිද? formative කියන්නේ මොකද්ද? summative කියලා කියන්නේ මොකද්ද? මේ evaluation methods කියන්නේ මොකද්ද? මේ evaluation කියන්නේ මොකද්ද? මේ එළියට දානවා කියන එක evaluation එළියට දානවා. මේ රිලීස් කරනවා වගේ අදහසන්නේ. ඒකට ඒක methods කොහොමද? formative විදිහට පුළුවන් summative විදිහට. team formative කියන්නේ a team designing a mobile app watches users complete task on an early version. If the users struggle to find the button, the design team can modify the layout before releasing the final app. හරි. එකපාරක් ප්‍රොඩක්ට් එක එළියට දානවා. ඒක ෆයිනල් ප්‍රොඩක්ට් එක විදිහට නෙමෙයි. හරිද? version 0.1 කියලා 0.1 විදිහට යවනවා. හරිද? ඊට පස්සේ 0.11 හරි version එක දානවා 0.1 කියලා. හරි. ඔන්න version එක රිලීස් කරා. ඊට පස්සේ බලනවා කට්ටියකින් users ලගෙන් කොහොමද වැඩේ කරගෙන යන්න පුළුවන්ද? නෑ කරගෙන යන්න බෑ. struggle එකක් තියෙනවා. එහෙනම් ඊට පස්සේ final 0.1 කියලා මේ product එක 0.10 කියලා product එකක් release කරනවා. that was the final product. පළවෙනියෙන්ම testing අපි කියන්නේ මොකද්ද මේ rehearsal එකක් කරනෝනේ හැම දෙයකටම presentation එක කරනකොට වගේ අර වගේම sample product එකක් එළියට දාලා ඊට පස්සේ තමයි final product එක දාන්නේ. right ඒක තමයි summative evaluation කියලා කියන්නේ. sorry මේ formative evaluation කියලා කියන්නේ. right summative evaluation කියලා කියන්නේ after launching a website the team conducts a survey where users rate how easy to use it. right summative evaluation කියලා කියන්නේ ඔයා original genuine product එක release කරනවා. කරලෙවල් ඒකේ version by version යනවා. right අපි මොන හරි දැන් අපි පාවිච්චි කරන softwares වල හැම එකකම update එකක් එනවනේ මාස 2කට 3කට විතර පාරක් OS වලද ඕන හැම එකකම update එකක් එනවා. ඉතින් ඒ අපි පාවිච්චි කරන අපේ තියෙන usability issues ටික හදලා ඒගොල්ලෝ ආපහු version එකක් release කරනවා. ඒක තමයි. එතකොට summative evaluation කියන්නේ පළවෙනියෙන් testing product එකක් විතර දාන්නේ නැහැ. පළවෙනියෙන් දාන්නෙම original product එක දාලා ඒක develop කර යනවා. පළවෙනියෙන් testing product එකක් දානවා ඊට පස්සේ තමයි හොඳම genuine product එක දාන්නේ. එහෙම කරන්න බෑ. ඇයි එහෙම කරන්න බැරි? ඒක summative evaluation එකක් තමයි කරන්න ඕනේ. formative evaluation එකක් කරන්න අමාරුයි කියන්නේ බැරිම තරම්. හරිද? කොහොමද final product එකක් අපි එකපාරම දාන්නේ මේක තමයි හරි මීට වඩා එහා එකක් වෙන්න විදියක් නැහැ කියලා. හැම වෙලාවෙම කියන්නේ මොකක්ද? හැම වෙලාවෙම මොනවා හරි දෙයක් අලුත් වෙනවා. හරිද? ඒකට අලුත් වෙනකොට ඉතින් මේ දේවල් ඒ විදිහට කරගෙන යන්න බෑ තමයි වෙනස් කරන්න වෙනවා. දේවල් ඇඩ්ජස්ට් කරන්න වෙනවා. ඉතින් summative විදිහට කරන එක තමයි ඔයාලා සමහර කලට ප්‍රශ්නයක් ඇහුවා summative evaluation ද හොඳ summative formative evaluation හොඳ කියලා වොත් ඉතින් මම නම් ගැරන්ට් කරන්නේ summative evaluation එක හොඳයි කියලා ඉවරලා කියලා ඒකට අදාළ විදිහට ලියන්න. right heuristic evaluation අපි heuristic evaluation කියන එක මොකක්ද කියලා කලින් lecture එකේදී මේ lecture 6 එකේ 5 එකේදීත් කිව්වා. right ඒක මම යන්තම් කියන්නම් ආයෙත් පාරක් ඒවනට මතක් වෙන. මොකද ආයෙ ලියලා තියෙන මෙතන මේ ආයෙ ගොඩාක් වැදගත් හින්දා. heuristic evaluation is a complete assessment of a product user interface and its purpose is to detect usability issues that may occur when users interact with the product and identify ways. Heuristic principles. Heuristic evaluation එකේදී තියෙන principles. Visibility of system status, match between system and the real world, user control and freedom, consistency and standards, error prevention, recognition rather than recall, flexibility and efficiency of use, aesthetic and minimalist design, help users recognize, diagnose and recover from errors, help and documentation. right ඔන්න ඔය වගේ 10ක් තියෙනවා. ඉතින් සමහරක් කියලා වල heuristic principles ටික ලියන්න කිව්වන් පස්සේ 10ම නැතත් අඩුම තරමේ 5ක් හරි ලියා ගන්න පුළුවන්. ඔයා දන්නවනේ මොකක් හරි product එකක් genuine product එකක් එළියට දානකොට ඒකේ තියෙන්න පුළුවන් මොනවා හරි සාධක ටිකක් නෙවෙයි අහන්නේ. ඒක ඉතින් මේ 10ම වෙන්න ඕනේ නැහැ. ඔයා ටිකක් හිතලා ලියන්න පොඩ්ඩක්. හරි user control and freedom user හොඳ control එකක් එක්ක freedom එකක් තියෙනවනේ. තැන හැමෝටම button තියෙන්න බෑනේ. visibility of the system status හොඳ visibility එකක් තියෙනවා. match between the system and the real world ඒක නිකන් මොකක් හරි එකක් වගේ මොකක් හරි app එකක් වෙන්න බෑනේ. මොකක් හරි interface එකක් වෙන්න බෑ. right
right? Flexibility and efficiency of use, right? Aesthetic and minimalist design, right? Cognitive work through. හරිද? cognitive work through කියලා කියන්නේ මොකද්ද? is a usability evaluation method where experts simulate a user's experience by going step by step through a design to see if it's easy to use. The goal is to find problem users might face while interacting with the interface. Right? මේ usability evaluation method එකක්ලු මේ cognitive work through කියලා කියන්නේ where the expert simulators users experience by going step by step through a design to see if it's easy to use. Step by step බලනවලු experience කරනවලු මේක ලේසිද බලන්න කියලා මේ මොකුත් නෑ මේ cognitive work through එකක් කියලා කියන්නේ මේ usability evaluation method එක මේක පාවිච්චි මේ app එක පාවිච්චි කරන්න ලේසිද කියලා බලන්න. හරි? prototype task work through reports ගන්නවා. right? ඊට පස්සේ user experience monitoring කියලා එකක් තියෙනවා. හරි user experience එක අපි monitor කරන්න ඕනේ. ඊට පස්සේ මේ product එක evaluate කරායින් පස්සේ බලන්න එපා monitor කරන්න එපා. ඊට පස්සේ end user monitoring ඊට පස්සේ අපි test QA කරනවා. අපි KRT QA කරන developers ලාගේ පැත්තෙන් QA කරනවා. ඊට පස්සේ users ලාගේ end users ලාගේ පැත්තෙන් monitor කරන්න ඕනේ. ඊට පස්සේ අපි test කරන්න ඕනේ. right? Think aloud. What is think aloud? Think aloud. ඔයාලට තේරෙනවද ඒ කියනකොටම think කියන හරිය හිතනවා aloud නිකන් ගොඩාක් විදිහට නිකන් widely හිතනවා වගේ එකක් වෙනද මේ කියන්නේ බලන්න. Think aloud is a usability testing method where users are asked to verbalize their thoughts while interacting with the product or interface. Verbalize කියන්න තියෙනවා. It helps designers understand how users think, why they take certain actions, and where they get stuck or frustrated. It helps to designers understand how users think, why they take certain actions. Think aloud again. Right. බලමු අපි ඒක නිකන් example එකක් කරන් think aloud කියන්නේ මොකද්ද කියලා. If a user is navigating a website and can't find the login button, they might say, I expected to see a login button at the top, but I can't find it. This gives the design team clear feedback on what went wrong. ඕක තමයි ඉතින් කියන්නේ කියලා. Issues of usability evaluations. මොනවා issues? Reliability, validity. Reliability, validity. Reliability කියන්නේ මොකද? Testing a new app with just 5 users may not give the reliable results because different people might use it differently. Validity, if users are confused by vague instructions during a usability test, the evaluation might not show the real problems with the system. වැලිඩිටි කියන කියනද එක්සාම්පල් එකක් දීලා තියෙනවා. ඔයගොල්ලෝ මේක පෝස් කරලා කියවන්න. රයිට්. ඔව් අන්තිම ටිකක් වේගෙන් යනවා තමයි. කොහොමත් එහෙමනේ. රයිට්. පයිලට් ටෙස්ටිං. පයිලට් ටෙස්ටිං කියලා කියන්නේ මොකද්ද? Before testing a new website with the actual users, you do a pilot test with colleges to see if there are any broken links, if they're right. Pilot testing hari AB testing වගේ දෙයක් ගැන මම කලින් එකේදී කතා කරා. Ethics clearance. Ethically clearance වෙන්න ඕන වැඩේනේ. Social, psychological, physical, legal විදියට ඒ වගේ conditions යටතේ මේ අපි දාන product එක මේ clearance එකක් තියෙනවාදනේ. අපි release කරන product එක ethically හරි නැත්නම් එක party එකකට විතරක් නම් තියෙන්නේ වැඩේ අවුල්නේ. එහෙම කළා හරියන්නේ නැහැ. එක මොකක් හරි සයිකොලොජිකලි එක මොකක් හරි පාටි එකකට පහරක් හම්බෙන මේ එකක් නම් මේ ප්‍රොඩක්ට් එකක් නම් ඒක හරියන්නේ නැහැ නේ. ඉතිකලි ඒක හරි නෑ. රයිට්. ඊට පස්සේ ලෙක්චර් 8 එකට එනවා. ලෙක්චර් එකට මම මේක ලියපු මේ රිට්න් එකක් විදිහට නෙමෙයි මම මේක මේ ලෙක්චර් ස්ලයිඩ්ස් වලින්ම අරගෙන කියන්නම්. රයිට්.
මම ඒක කියාගෙන යනවා මෙහෙම වීඩියෝ එක මම පොඩ්ඩක් හරවන්නම් right මොකද මට ඒක ආපහු එන්නේ කරදරයක් වීඩියෝ එක කම්බයින් කරන්න ගියාම සෑහෙන වෙලාවක් මට යනවා හරිද right getting ready for the industry brackets sublime text atom webstorm SAS jQuery javascript හරිද I think මේ getting ready for the industry කියන්නේ හරි ඒක product එක හදන්න කියලා කියන්නේ හරිද importance of HCI ඒක ඉතින් අපි පළවෙනි ලෙක්චර් එකේදීම මේක කරගත්තානේ හරිද right importance of HCI HCI is extremely important when designing clear intuitive system which will be usable for people with a varied range of abilities and expertise who have not completed any formal training right importance of HCI important එක මොකක්ද importance business and industry මේක ඉතින් මහා ලොකු දේවල් ටික කතා කරන්නේ මම ඒකයි මේක මේ විදිහටම පෙන්නන්නේ හරි ඇත්තටම තේරුමක් නැහැ මේක මේ software success හරිද tools and technologies for the ඒවා ඉතින් අපි දන්නවනේ ඉතින් සාමාන්‍යයෙන් tools and technologies for industry හරිද design and prototyping tools text editors frameworks IDEs right දන්නවනේ ඉතින් සාමාන්‍ය දේවල්නේ ඒව ගැන තමයි මේ එක tools ගැන තමයි මේක කියලා තියෙන්නේ. ඉතින් tools ගැන අපිට වෙනමින් කියන්න ඕනේ අපි සාමාන්‍යයෙන් දන්නවනේ human computer major career paths. Right. Web design internship web design user interaction designer advertising consultant graphic designers ලා right. ඒව human computer designing පැත්තේ මේ interaction පැත්තේ තියෙන job opportunities ගැන කියන්නේ. හරිද? right එහෙනම් thank you දිගටම ඉන්න මේ දිගටම ඉන්න විතර නෙමෙයි ඉතින් මේ වීඩියෝස් ටික බලලා ඉවරලා මේක මේ මම බොහොම අමාරුයි මේව රෙකෝඩ් කරලා මේ වීඩියෝ සමහරක් වෙලාවට කෑල්ල වටේ පිටේ සද්දත් ඇහෙනවා ඒව නැති වෙන වෙලාවල් බලලා සමහරක් වෙලාවට රැට හරි එතකොට මේ වීඩියෝස් කඩලා ඒවා කම්බයින් කරලා එම් කම්බයින් කරලා බලනකොට GB 8ක් 9ක් විතර වෙලා ඒක එහෙම අප්ලෝඩ් කරන්න බෑ ඒවා කම්ප්‍රෙස් කරලා ඔය කරන්නේ ඉතින් සතුටු හිතෙන්න අඩුම තරමේ කමෙන්ට් එකක්වත් දාන්න හරි මේ මැසේජ් දාන්න ඕනේ නැහැ තෑන්ක් කර මේ කමෙන්ට් එකක් දාන්න පොඩ්ඩක් මොටිවේට් වෙන්න ඊළඟ සෙමස්ටර් එකේත් ඔය වැඩ ටික කරන්න අනිත් සබ්ජෙක්ට් මොඩියුල් එකකටත් ඔය වැඩ ටික කරන්න මේ කමෙන්ට් එකක් දාන්න සමහරක් වෙලාවට views 8 මේ 80යි 100යි ලයික් 2යි 3යි කමෙන්ට් 1යි හරි ඒක නේද පොඩ්ඩක් මේ මගේ වීඩියෝස් වල මම ලස්සන thumbnails දාලා අනම්මනම් විකාර කරන්නේ නැහැ. හරිද මේක මාකට් කරන්න විදිහට නෙමෙයි මම වැඩේ කරන්නේ. මම කරන්නේ මේ වීඩියෝ එක බලලා ඔයාට මේ වීඩියෝ එක විතරක් බලලා ගොඩ දාගන්න පුළුවන් නම් එක්සෑම් එක. හරිද මේ වීඩියෝස් බලන්නේ වැඩ බැරි එකෙක් නෙමෙයිනේ නැත්තම් මේ all first නෙමෙයිනේ මේ GPA එක 3 වලට වඩා උඩින් තියෙන එකෙක් මේ වීඩියෝස් බල ඌ දඟලන්නේ නැහැ. හරිද ඔයාට just C එකක් දාගන්න නැත්තම් C+ එකක් දාගන්න D- එකක් දාගන්න ඕනි නම් තමයි මේක බලන්න. ඔයාට ඒකක් දානවා නම් ඔයා මේ වීඩියෝස් බල දඟලන්නේ නැහැ. ඉතින් ඔයාට මේවා ගොඩාක් සපෝටිව් වෙනවා. මම කරන කන්ටෙන්ට් එක මම හොඳටම කරනවා. ඔයගලන්ට පේපර් එකට මට අමාරු දේවල් මම ස්කිප් කර යන්නෙත් නැහැ. මම තියෙන කන්ටෙන්ට් හැම එකක්ම කරනවා. ඉතින් මම ආයෙත් කියන්නේ ඉතින් මොටිවේට් කරන්න මේ වගේ මම විතරක් නෙමෙයි. තව කරන ගොඩාක් අය ඉන්නවා. අපි ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් ගොඩක් වෙලාවට කරේ චලනි රාජපක්ෂගේ වීඩියෝස් බලලා. හරි එතකොට ඉතින් ඒගොල්ලන්ව මොටිවේට් කරන්න කමෙන්ට් කරන්න ඉතින් ලයික් එකක් කරන්න ෂෙයා කරන්න ඕනේ විකාර වැඩ. හරි මොටිවේට් වෙන විදිහ මොන හරි දේවල් ටිකක් කියන්න. ඉතින් මේ මිනිස්සු පොඩ්ඩක් ඉස්සරහට යන්න. හරි right thank you very much.